හායි යාළුවනේ, හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් පොඩි වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ගිය සැරේ වීඩියෝ එකෙනුත් මේ මාව විශ්වාස කරලා මගෙන් පැළගත්ත හැම මිස් කෙනෙක්ටම ගොඩාක් ස්තුතියි. ඒකත් මේ ගිය සැරේ සේල් එකේ සෑහෙන්න මේ ගොඩක් කට්ටිය පැළ අරගෙන තිබුණා. ඒ හැම එක්කෙනෙක්ටම ගොඩාක් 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 ස්තුතියි. ඉතින් අදත් වීඩියෝ එකක් අරගෙන ආවා. හොඳ පැළ තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 286 74 26. ඒ වගේම මාත් එක්ක හැමදාම වගේ ඉන්න හැම මිස් කෙනෙක්ටම ගොඩාක් ස්තුතියි. ඉතින් මං අනිත් අයගෙනුත් ඉල්ලනවා මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මාත් එක්කම ඉන්න බලමු අද මොනවද තියෙන පැළ කියලා. අද අංක එකෙන් තියෙනවා මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. මේ බලන්නකො මේක මාරම ලස්සනයි. මේ ඇග්ලෝනිමා එක දෙනවා මේ අංක එක රුපියල් 400යි. ඊළඟට අංක දෙකෙන් තියෙනවා ඒකත් ඇග්ලෝනිමාමයි. මේවා ලොකු පැළ. ඉතින් මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. මේ අංක තුන රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේකත් මාර ලස්සනයි ඔය. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350යි. ඊළඟට අංක පහෙන් තියෙනවා පුරුදු විදිහටම මේ ඇග්ලෝනිමා එක. මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එකත් දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා අංක 6. මෙන්න මේ ලස්සන මේ පැලේ මේක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේක. මෙන්න මේ විදිහට කොළ යන එක. මේක රුපියල් 400යි. අංක 7 රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ කොළ යන එක. මේක දෙනවා රුපියල් 350යි. මේ අංක 8 රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේ අංක 9. මෙන්න මේ විදිහට කොළ ලොකු මෙන්න මේ විදිහට වෙන මෙන්න මේක. මේක දෙනවා රුපියල් 600යි. මේ අංක 9 රුපියල් 600යි. ඊළඟට තියෙනවා මෙන්න මේ විදිහට මේ කොළ යන එක. මෙන්න මේ විදිහට මේක දෙනවා. මේකත් මාරම ලස්සනයි ගෙවල් වල තියන්න. මේකෙත් කොළ ලොකු වෙනවා. මේ අංක 10 මේ පැළයක් දෙනවා රුපියල් 400යි. ඊළඟට මේ තියෙන අංක 11 මේ ලස්සනම ලස්සන මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 1000යි. මේ ඇග්ලෝනිමා එක රුපියල් 1000යි. මේ අංක 11 රුපියල් 1000යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක මේ අංක 12 මේකත් රුපියල් 1000යි. ඊළඟට තියෙනවා මෙන්න මේක මේ අංක 13 මේක රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 250යි. මේ ඇග්ලෝනිමා එක රුපියල් 250යි. මේ අංක 14 250යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 500යි. මේ 15 රුපියල් 500යි. ඊළඟට මේ තියෙන්නේ අංක 16. මේ තියෙන අංක 16 මේක රුපියල් 350යි. ඊළඟට අද අංක 17න් තියෙන්නේ මෙන්න මේක. මේක රුපියල් 500යි. මේ අංක 17 රුපියල් 500යි. ඊළඟට මේ තියෙන අංක 18 මේක අංක 18 මේක රුපියල් 350යි. ඊළඟට මේ අංක 19 මේක රුපියල් 400යි. මේ තියෙන අංක 19 රුපියල් 400යි. ඊළඟට මේ අංක 15 මේක නම් ටිකක් අලුත් එකක්. මෙන්න මේ විදිහට. මේක මේ රෝස පාට යන්නේ ලස්සනයි මේක. මේක දෙනවා රුපියල් 500යි. මේ අංක 20 රුපියල් 500යි. ඊළඟට අංක 21, මේ තියෙන අංක 21 මේක දෙනවා රුපියල් 400යි. මේ අංක 21 මේවා ගොඩක් ලොකු එව්වා. ඒකත් ලස්සනයි. මේක දෙනවා රුපියල් 400යි. මේ අංක 21. ඊළඟට මේ තියෙන අංක 22 මේකේ රෝස පාට මේ. මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට මේ තියෙන්නේ අංක 23 මේක රුපියල් 350යි. ඊළඟට මේ තියෙන්නේ අංක 24 මේක 300යි. ඊළඟට මේක තියෙන අංක 25 මේ අංක 25 මේක රුපියල් 400යි. මේ 25 රුපියල් 400යි. ඊළඟට මේ තියෙනවා අංක 26 මේ තියෙන අංක 26 මේක රුපියල් 350යි. ඊළඟට මේ තියෙනවා අංක 27 මේක රුපියල් 350යි. ඊළඟට මේ තියෙනවා අංක 28 මේක රුපියල් 250යි. ඊළඟට මේ තියෙනවා අංක 29 350යි. ඊළඟට මේක තියෙනවා අංක 30 මේක රුපියල් 400යි. මේ අංක 30 රුපියල් 400යි. අද අංක 31 තියෙන්නේ මෙන්න මේ ලස්සන මේ පැලේ මෙන්න මේ විදිහට මේ යන මේ විදිහට යන මේ පැලේ මේ පැලයක් දෙනවා රුපියල් 600 ගානේ. මේ පැලයක් රුපියල් 600යි. මේ මෙහෙම වෙල්ලොට් වගේ කොළේ යන මේ පැලයක් දෙනවා මේ අංක 31 රුපියල් 600යි. ඊළඟට මේ තියෙනවා අංක 32 මෙන්න මේ ලස්සන මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා අරක වගේම මෙන්න මේක. මෙන්න මේ විදිහට යන මේක දෙනවා රුපියල් 700යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මෙන්න මේ විදිහට රතු පාට ඉරක් යන්නේ මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 600යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 500යි. මේ අංක 35 රුපියල් 500යි. ඊළඟට 36න් තියෙනවා මෙන්න මේ විදිහට මේ විදිහට යන මේ මේ වැල මෙන්න මේ විදිහට තමයි ලොකු වෙනකොට මේක දෙනවා රුපියල් 500යි. මේ වැලත් දෙනවා රුපියල් 500යි. මේ අංක 36 රුපියල් 500යි. අද 37න් තියෙන්නේ මෙන්න මේ පැලේ මේක දෙනවා රුපියල් 500යි. මේ 37 38 මෙන්න මේක. මේක රුපියල් 400යි. 38 මේ අංක 39 මේක දෙනවා රුපියල් 250යි. මේක තියෙනවා මෙන්න මේක. මේක මේ අංක 40 රුපියල් 250යි. ඉතින් අද මෙහෙම තමයි යන්නේ. කාට හරි හොඳ පැල තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 286 74 26. ඉතින් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි..